ඔයා ඩිසයින් පුරුදු වෙන කැමති කෙනෙක් හරි නැත්නම් ඔල්රෙඩි ඩිසයින් කරන කෙනෙක් නම් ඔන්න ඔයාලට තියෙන සුපිරිම ටූල් එකක්. ඉතින් මේක වෙබ් ඇප්ලිකේෂන් එකක්. මේ වෙබ් ඇප්ලිකේෂන් එක තුලින් ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය පොඩ්කාස්ට්, ඉලස්ට්‍රේටර් අයිකන්ස්, ඊළඟට තව ගොඩක් දේවල්, එකින් කෙනෙකුගේ ගොඩක් දේවල් මෙන්න මෙතනින් ඔයාලට හොයාගන්න. ඉතින් මේවා 100% ෆ්‍රී ගොඩක් දේවල්. ඉතින් බලන්න මෙන්න මේ සයිට් එක ගිහලා මුලින්ම ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා කරලා දීලා අනිවාර්යෙන් සපෝට් එකක් දෙන්න. මොකද එතකොට මෙයාගේ වීඩියෝස් තව ගොඩාක් ගේන්න මට පුළුවන් වෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම Google එකට ගිහලා සර්ච් කරන tools.design කියලා. ඉතින් tools.design ඔන්න විදිහ සර්ච් කරලා පස්සේ ඔයාලට එන්නේ TOOLOS.design කියලා එකක් එන්නේ. ඉන්නේ ඒ අදාළ වෙබ්සයිට් එකට යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ view එකක් දැක ගන්න. ඉතින් බලන්න මේකේ තියෙනවා inspirations, illustrations, icons, mockups, typography, stock photos එකම නොකිය කිව්ව වගේම ගොඩාක් දේවල් තියෙනවා. හරිද? ඉතින් මෙන්න මෙතන හිතන්නකෝ ඔයාලට illustrations ඕන කියලා. ඔයා control එක ඔබාගෙන මෙන්න මේක උඩ click කරලා පස්සේ ඔයාලට වෙන tab එකකින් open වෙනවා. ඉතින් මම ඒක කිව්වේ වඩා හොඳින් දැනගන්න කියන්නේ. අර පොඩක් තව දැනගන්න දන්නේ නැති කෙනෙක්ට. ඉතින් කොහොමද මෙන්න මේකේ පෙන්නනවා free plus paid, free plus paid, free අර ඔය වගේ ඔයාලට ෆ්‍රීම ගන්න ඕන නම් ඔයාලා මේ free sites වලට ගිහිල්ලා බලන්න පුළුවන්. මොනවද තියෙන්නේ කියලා. ඉතින් doodle gypsum කියලා තියෙනවා. ඒ වගේ අර සාමාන්‍යයෙන් ඔයාලට ගන්න පුළුවන් icons, හරිද? illustrations ඒ කියන්නේ ඇඳපු දේවල්. ඒ කියන්නේ free ඔයාලට use කරන්න පුළුවන් දේවල් මෙතෙන් ගන්න පුළුවන්. මගේ ඉන්ටර්නෙට් මේ වෙද්දි පොඩ්ඩක් slow. හැබැයි ඔයගොල්ලෝ අනිවාර්යෙන් ගිහලා බලන්න. මේ තියෙන දේවල් 100ක් ඔය කියනා වගේම අපිට free and paid ගන්න පුළුවන්. free ගන්න පුළුවන්. ඒ වගේම paid ගන්නත් පුළුවන්. ඉතින් මෙතන අපිට websites හැම එකක් ගැනම අදහසක් නැති හින්දා මෙතනින් අපිට දෙන්නේ මෙන්න මේ websites වල මේ අදහස් නැත්නම් links ටික. මම හිතනවා ඔයගලන්ට දැන් ඩයිරි එකක් ඇති මොකද්ද මම කියන්නේ කියලා. ඉතින් එහෙනම් ගිහිල්ලා අනිවාර්යෙන් වාගේ ඩිසයින්ස් වල qualities නැත්නම් වාගේ වෙබ් හදනවා වෙන්න පුළුවන් ඕනම දෙයක් මෙතනින් ඒ quality එක වැඩි කරගන්න. හැමෝම සුබම සුබ සප්පයි. They'll try to kick you while you're down.